අප්පුච්චි ඔයාට පීනන්න පුළුවන්ද? මටද? මම තමා මේ ගමේ උන්ටත් පීනන්න පුරුදු කරේ. අර ඔලිම්පික් කාරින්ටත් පීනන්නට පුරුදු කරේ මම. මං තරම් පීනන්න පුළුවන් වැඩෙක් ඉන්නවද? මේ ගමේ ඔය වල තියෙනවනේ. ඔය වල අඩි 100ක් විතර ගැඹුරුයි. ඔය වලේ යටටම මෙන්න නහය අල්ලගෙන මම නට ගිහිල්ලා මෙන්න මේ අතින් වැලි ගෙනල්ලා තමා ගොඩ දාලා ඔය ගේ හැදලා තියෙන්නේ මං. ඈ? ගේ හැදුවේ? ඈ ඔය ගේ හැදුවේ? ඔව් ඔව් ඔය ගේ හැදුවේ මං ඔය ඔක්කොම ඔය වලේ වැලි ගොඩ දාලා තමයි. ඔයා දන්නේ නෑ එව්වා. අනේ එහෙනම් අප්පච්චි මට ටිකක් පුරුදු කරන්නකෝ පීනන්න. මම දැන් පුළුවන්ද? දැන් ඕනද මේ මෙතන? අනේ අනේ චුට්ටක් පුරුදු කරන්න. මෙතන? ඔව් ඔව් චුට්ටක් පුරුදු කරන්න. ඔය ඔතන ගැඹුරුද බලන්නකෝ එහෙනම් ඔතන ගැඹුරුද කියලා බලන්න. ගැඹුරු නෑ මෙතන. ආ එහෙනම් ඉන්න බලන්න එහෙනම් ඕන් චුට්ටක් මං පුරුදු කරනවා හොඳට ඉගෙන ගන්න ඕන ඈ. ඕන් ඈ එහෙනම්. අයියෝ, මං හිටියා, බේරගනියෝ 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 මෙන්න ගිලෙනවා. අයියෝ අප්පච්චි අප්පච්චි කිව්වා නේද ඔලිම්පික් කට්ටිය ට්‍රේනින් කරේ අප්පච්චි කියලා. මේ ගැඹුරු නැති තැනත් බොරුවටනේ බය වුණේ. මොකද්ද අප්පච්චි දන්නේ නැත්තම් දන්නේ නැති විදිහට ඉන්න එපායිනේ. තව චුට්ටකින් මටත් පොලිසි ගානේ යන්න වෙනවා.